සුබ දවසක් ඔයාලා හැමෝටම. කොහොමද ඔයාලට? අද වටිනා වර්ග වලින් කෑෂ් වලින් විශේෂයෙන්ම පැකේජ් එකක් අරගෙන ආවා. ඔයාලට බලමු පැකේජ් එකේ මොනවද තියෙන්නේ කියලා ඉස්සෙල්ලාම. මෙන්න මෙයාගේ පොඩි පැලයක් නෙමෙයි. මෙන්න මේ වගේ ලොකු පැලයක් ඔයාලට දෙනවා මේ පැකේජ් එකට. ඒ කෑෂ් එකේ. එතකොට මනි ෆ්ලෑෂ් තියෙනවා. ෆ්ලෑෂ් වෙච්චම පොහොට්ටුවක් එක තව පොහොට්ටුවක් එනවා. මෙන්න මේ ප්ලාන්ට් එක. ඊට පස්සේ මේ තියෙන්නේ බේබි පර්පල්. මේ තියෙන්නේ රෙඩ් ෆ්ලෑෂ් එකක්. එයා චූටි පැලයක් නෙවෙයි. ඊළඟට මේ තියෙන්නේ පර්පල් ඇනොක්. ඊළඟට මේ තියෙන්නේ රේන්බෝ පැලයකුත් තියෙනවා ඒකේ. මේ වගේ ලස්සන නිරෝගී ගහක්. ඉතින් හොඳට උස තියෙනවා එයාගේ. ඊට පස්සේ මේ වගේ සිරානෝ එකකුත් එක්ක ඔක්කොම පැල හතක් තියෙනවා. මෙයා පෙන්නුවේ මල අඳුන ගන්න. මෙයා වටින ෆ්ලෑෂ් එකක්. එතකොට මෙතන සම්පූර්ණ මේ වගේ පැල හතක් තියෙනවා. ෆ්ලෑෂ් වර්ග තුනක්, බේබි පර්පල්, පර්පල් ඇනොක්, සිරානෝ, රේන්බෝ එක. මේ ප්ලාන්ට් හත.